දයාබරදර දෙවියනි ආයුබෝවන් ඔයගොල්ලෝ සියලු දෙනාටම මම ඊ타මත්ම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මගේ සිසිර ඇකඩමි YouTube এডুকেෂන් channel එකට මම ඔයගොල්ලෝ ඊ타මත්ම ආදරයෙන්ම පිළිගන්නවා. ඉතින් දරුවනේ මම ඔයගොල්ලන්ට මේ නොමිලි ලබා දෙන මෙම පාඩම් මාලාව සිසිර ඇකඩමි YouTube නාලිකාව හරහා මම ලබා දෙන මේ පාඩම් මාලාව ඊ타මත්ම හොඳින් අධ්‍යයනය කරලා ඔයගොල්ලෝ අපේ ශ්‍රී ලංකා භූමියට මව්බිමට වැඩදායි යහපත් පුරවැසියෙක් කිරීමේ අරමුණින් තමයි මම මේ පාඩම් මාලාව ඔබ වෙත ඉදිරිපත් කරන්නේ. ඉතින් ඒක හොඳින් අදිටන් කරගන්න, යහපත් පුරවැසියෙක් වෙන්න අදිටන් කරගන්න, හොඳින් ඉගෙන ගන්න. එහෙමනම් මම අද දවසේ ඔයගොල්ලන්ට පටන් ගන්න යන්නේ 9 ශ්‍රේණියේ ද්විමීය සංඛ්‍යා කියන පාඩම. මේක ඇවිල්ලා පළවෙනි වාරේ. මම දැන් අන්තිම වාරවල පාඩම් තමයි ඉස්සෙල්ලා දැම්මේ. දැන් නැවත පළමු වාරේ පාඩම් වල තමයි දාන්නේ. දැන් අමතකයි නේද? ඔව්. අපි ද්විමීය සංඛ්‍යා ගැන ඉගෙන ගන්න ඉස්සෙල්ලා අපි දැනට භාවිතා කරන සංඛ්‍යා ගැන චුට්ටක් ඉගෙනගෙන හිටියොත් හොඳයි නේද? අපි භාවිතා කරන සංඛ්‍යා මොනවද? හින්දු අරාබි සංඛ්‍යා. ඒ කියන්නේ මම ඕන අපි හිතමු මම කඩේට ගිහිල්ලා සීනි කිලෝ එකක් ගෙනාවා. කීයද කියලා ඇහුවොත් වටිනාකමක් කියනවනේ. අපි හිතමු 130යි කියලා රුපියල්. ඒ 130 කියලා කිව්වේ හින්දු අරාබි සංඛ්‍යා වලින් 130 අපි ලියන්නේ කොහොමද නේද? කිසි ප්‍රශ්නයක් නෑ. අපිට හොඳට හුරුයි දැන්. ඇත්තටම මේ තියෙන්නේ 10 පාදයේ සංඛ්‍යා. අපි භාවිතා කරන හැම සංඛ්‍යාවක්ම 10 පාදයේ සංඛ්‍යා. ඉතින් අපි මේ 10 පාදේ ලියන්නේ නමුත් අපි මේ පටන් ගන්න යන පාඩම ද්විමීය සංඛ්‍යා කියලා කියන්නේ දෙකේ පාදයේ සංඛ්‍යා හින්දා අපි මේ පාඩම තුල 10 පාදයේ සංඛ්‍යා ආපු ගමන් අපි 10 කියලා මෙතන පාදේ මෙතනින් ලියනවා. පැහැදිලිද? රයිට්. 10 පාදයෙන් තමයි තියෙන්නේ හින්දු අරාබි සංඛ්‍යා. ඒක අපි දශමීය සංඛ්‍යා කියලා කියනවා. දශමීය සංඛ්‍යා කියලා කියනවා. 10 පාදයේ සංඛ්‍යා වලට දශමීය සංඛ්‍යා කියලා කියනවා. දැන් අපි බලමු 3241 10 පාදයෙන් තියෙන සංඛ්‍යා. 3241. අපි මේක ඝනකරාමුක දක්වලා තියෙනවා මම. එතකොට බලන්න 3241 කියලා කියන්නේ මෙතන කෙලවරෙන්ම තියෙන එකේ ගොඩවල් 10 ගොඩවල් ඊළඟට 100 ගොඩවල් ඊළඟට 10 ගොඩවල්. එකේ ගොඩවල් කියන්නේ 10 බිඳුවෙනි බලය. අපි දන්නවා පාදයේ මොකක් වුණත් දර්ශකයේ බිඳුව නම් උත්තරේ 1යි නේද? මේක එතකොට 10 බිඳුව වෙන්න පුළුවන් උත්තරේ 1යි. දෙකේ බිඳුවෙනි බලයත් 1යි, තුනේ බිඳුවෙනි බලයත් 1යි, හතරේ බිඳුවෙනි බලයත් 1යි. ඒ විදිහට 10 බිඳුවෙනි බලය 1යි. 10 පළවෙනි බලය 10යි, 10 දෙවෙනි බලය 100යි, 10 තුන්වෙනි බලය 1000යි. ඉතින් මේ විදිහට අපිට 10 බල ලෙස මේක ලියන්නත් පුළුවන්. එතකොට බලන්න දැන් මෙතන එකේ ගොඩවල් එකක් තියෙනවා. මේ අපි එක ගණකයකින් දැක්කුවා. 10 ගොඩවල් හතරක් තියෙනවා. ඒකින්ද මම ගණක අතන හතරකින් දැක්කුවා. ඊට 100 ගොඩවල් දෙකක් තියෙනවා. මම දෙකකින් මෙතන බොල දෙකක් ඇඳලා තියෙනවානේ. එතකොට 10 ගොඩවල් 3ක් තියෙනවා. ඒ කියන්නේ මම මෙතන 3ක්. එතන මෙතන 3යි 2යි 4යි 1යි. එතන 3241 කියන සංඛ්‍යාව 10 පාදයේ සංඛ්‍යාව ඝනක රාමුවක දැක්වුවා. ඉතින් අපි බලමු දැන් මෙතන 10 ඒවා 3ක් තියෙනවා නේද? අපිට පුළුවන් මේක මෙහෙම ලියන්න. 10 ඒවා 3ක් තියෙනවා. ඒ කියන්නේ එතන 3000ක් තියෙනවා. ඊළඟට 100 ඒවා 2ක් තියෙනවා. 100 ඒවා 2ක් තියෙනවා. එතන තියෙනවා 200ක්. ඊළඟට 10 ඒවා 4ක් තියෙනවා. 10 ඒවා 4ක් තියෙනවා. එතන තියෙනවා 40ක්. ඊළඟට එකේ ඒවා එකක් තියෙනවා. එකේ ඒවා එකක් තියෙනවා. එතන එකයි තියෙන්නේ. අපි ස්ථානීය ගැන මෙහෙම පහලට පිළිවෙලට ලියාගත්තොත් අපිට මෙතනින් එකක් එනවා. මේකේ හතරක් එනවා. මෙතන දෙකක් එනවා. මෙතන තුනක් එනවා. එතන 3241 අපිට 10 පාදයේ සංඛ්‍යාව ලබා ගන්න පුළුවන්. පැහැදිලිද? ඉතින් ළමයි මේ 10 පාදයේ අපි හරියට තේරුම් ගත්තාම ඊළඟට අපිට ද්විමීය සංඛ්‍යා කියන එක දෙකේ පාදයේ සංඛ්‍යා කියන එක තේරුම් ගන්නට අපිට මහ වේලාවක් යන්නේ හරිම ලේසි. අපි බලමු දැන් ඒ කාරණේ ගැන.
දැන් ළමයි අපි ද්විමේය සංඛ්‍යාන ඉගෙන ගන්න යන්නේ. එතකොට අපි මේ දෙකේ බල ගැන අවධානයක් තියෙන්න ඕනේ. ඒකින්ද අපි පොඩ්ඩක් ඉස්සෙල්ලා බලමු දෙකේ බල ටික ලියන්න. දෙකේ බිඳුවෙනි බලය. ඉස්සෙල්ලා මම කිව්වා පාදය මොකක් වුණත් කමන්නේ බිඳුවෙනි බලය නම් උත්තරය 1යි කියලා. දෙකේ බිඳුවෙනි බලය 1යි. ඒකට කියන අපි ශුන්‍ය දර්ශකය කියලා. ඊළඟට දෙකේ පළවෙනි බලය කීයද? දෙකේ පළවෙනි බලය 2යි. දෙකේ දෙවෙනි බලය කීයද? ඒ කියන්නේ දෙක නැවත දෙකෙන් ගුණ වෙන්න ඕනේ. උත්තරය 4යි. දෙකේ තුන්වෙනි බලය කියන්නේ මේ 4 නැවත දෙකකින් ගුණ වෙන්න ඕනේ. ඒතර 8යි. 8 වරක් 2 16යි. දෙකේ හතරවෙනි බලය 16යි. දෙකේ පස්වෙනි බලය 16 වරක් 2 32යි. 32 2ක් 64යි. ඊළඟට 128යි. ඊළඟට 256යි. අපි දෙකේ 9 වෙනි බලය ලියුවොත් අපිට එන්නේ 512යි. දෙකේ 10 වෙනි බලය ලියුවොත් අපිට එන්නේ 1024යි. හරිද? මම ඊටු බල දෙක ලියන්න ඉඩ මදින්න මම එතන නිකන් ලියුවා. දැන් අපි මේ දෙකේ බල මේක කොහොමදත් අපි දෙකේ බල මතක තියාගන්න. මේක ඔයගොල්ලෝ 10ට ආවට පස්සෙත් නැවත දෙනවා. 11ට ආවට පස්සෙත් නැවත දෙනවා. ඒ කියන්නේ මේක ඒ තරම් වැදගත් දෙකේ බල. මෙහෙම කියන්න පුළුවන් නම් 2 4 8 16 32 64 128 256 512 1024 ඔහොම නිකන් අර වතුර වීදුරක් බොනවා වගේම කියවගෙන යන්න පුළුවන් හැකියාවක් ලබා ගන්න ඕගොල්ලෝ. රයිට්. දැන් අපි බලමු ද්විමේය සංඛ්‍යා ද්විමේය ආකාරයෙන් සංඛ්‍යා දක්වන හැටි. ඒ කියන්නේ ද්විමේය කියන්නේ දෙකේ පාදයෙන්. අපි බලමු මේ 28 10 කියන සංඛ්‍යාව ද්විමේය සංඛ්‍යාවක් ලෙස ලියන හැටි. දෙකේ පාදයෙන් දැන් අපි ගණක රාමුවක දක්වනකොට අර 10 පාදයෙන් නම් අපි අර 1 ගොඩවල් 10 ගොඩවල් 100 ගොඩවල් එහෙම නෙලිවි මතකද? ඒ කියන්නේ 10.10 පළවෙනි බලය 10 දෙවෙනි බලය එහෙමනේ. එහෙනම් මේ අපි ද්විමේය සංඛ්‍යා කියලා කියන්නේ දෙකේ පාදයේ සංඛ්‍යානේ. එතකොට ළමයි 10 පාදයේ සංඛ්‍යාවල බිඳුවේ ඉඳලා 9 දක්වා ඉලක්කම් තිබ්බනේ අපිට. නමුත් දෙකේ පාදයේ සංඛ්‍යාවල තියෙන ඉලක්කම් බිඳුව හා 1 විතරයි. බිඳුව හා 1 කියන ඉලක්කම් දෙක විතරයි දෙකේ පාදයේ සංඛ්‍යාවල තියෙන්නේ. හරිද? ඒතර 2 කියලා සංඛ්‍යාවක් ලියන්න බෑ. මොකද දෙකේ පාදයෙන් ලියන දැන් 10 පාදයෙන් ලියනකොට 10 කියලා සංඛ්‍යාවක් නෑ 9. 10 ලියන්නේ ආයෙත් 1යි බිඳුව කියලා. හරිද? රයිට්. එහෙමනම් මේ 28 10 පාදයේ සංඛ්‍යාව මෙතන තියෙන මේ දෙකේ බලවල මේ සංඛ්‍යාවල එකතුවක් ලෙස ගත්තොත් එහෙම හැබැයි එක ඉලක්කමක් ගන්න පුළුවන් එකපාර. දැන් 28 හැදෙන්නේ මොනවද? 32ට එකතු කරන්න බෑනේ. 16ට එකතු කරනවා. ඊළඟට තව ඔක්කොම 28ක් එනවා. 16ට 8ක් එකතු කරාම කීයද? 16ට 8ක් එකතු කරාම 24යි. තව කීයක් අඩුද? 4ක් අඩුයිනේ. තව 4ක් අඩුයි. එතකොට බලන්න මේ මෙතන තියෙන ඉලක්කම් වලින් දෙකේ බලවල තියෙන සංඛ්‍යා වලින් අපි එකතුවක් ලෙස අපි වැඩි මේකේ ඉඳලා අඩු මේකට පිළිවෙලට ලියාගත්තොත් බලන්න 16 කියන්නේ දෙකේ 4 වෙනි බලය නේද? 8 කියන්නේ දෙකේ 3 වෙනි බලය. එතන 4 කියන්නේ දෙකේ 2 වෙනි බලය. හරි. ඔහොම අපිට තෝරගෙන ගන්න පුළුවන්. 16 දෙපාරක් ලියවෙන්න බෑ. හරිද? 8 දෙපාරක් ලියවෙන්නත් බෑ 4 දෙපාරක් ලියවෙන්නත් බෑ. ඒ විදිහට අපි අතනින් තෝරගන්න. මම කෙටි ක්‍රම කියලා දෙනවා හොඳේ. පයින් එපා. ඊට පස්සේ දැන් අපි බලමු දෙකේ 4 වෙනි බලය 16යිනේ. එතකොට මෙතන තියෙනවා 16 ඒව එකකුයි අපි මෙහෙම ලියමුකෝ දෙකේ 4 වෙනි බලය 16 තමයි දෙකේ 4 වෙනි බලේවා එකක් තියෙනවා ආයේ දෙකේ 3 වෙනි බලේවත් එකක් තියෙනවා ආයේ දෙකේ 2 වෙනි බලේවත් එකක් තියෙනවා ආයේ තමයි ඇයි දෙකේ පළවෙනි බලේව තියෙනවද දෙකේ පළවෙනි බලේව නැහැ තව දෙකේ බිඳුවෙනි බලේවත් නැහැ නේද මෙතන තියෙන්නේ
දෙකේ හතරවෙනි බලයේවා එකක් තියෙනවා 16යි. දෙකේ තුන්වෙනි බලයේවත් එකක් තියෙනවා. දෙකේ දෙවෙනි බලයේවත් එකක් තියෙනවා. ඒතකොට දෙකේ පළවෙනි බලයක් නැහැ, දෙකේ බිඳුවෙනි බලයක් නැහැ. එහෙමනම් දැන් මේක දෙකේ පාදයට හැරෙව්වහම උත්තරය මේ ගොඩ තියෙනවා. මෙතන එකක් තියෙනවනේ. 1යි. මෙතනිනුත් එකක් තියෙනවා. 1යි. මෙතනිනුත් එකක් තියෙනවා. 1යි. මෙතන නැහැ. බිඳුවයි. මෙතනත් නැහැ. බිඳුවයි. මෙන්න අපි මේ කියන 28 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හැරෙව්වහම උත්තරේ. හරිද? දැන් තේරුණාද? 28 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හැරෙව්වහම උත්තරේ මේකයි. දැන් මට පොඩ්ඩක් අතන ඉඩමාරි. මම ඒකින්ද මෙන්න මේ ටික මකලා මම මෙතනින් ලියන්න. කමක් නැද්ද? එකතු කිරීම දෙකේ බිඳුවෙනි බලයේවත් නැහැ කියලා මම මෙතන ලියන්න. මෙතන මට පොඩි ඉඩක් ගන්න ඕනේ හින්දා. රයිට්. දැන් මේ විදිහට බලන්නකො. මේ 28 10 පාදයේ සංඛ්‍යාව අපි දෙකේ පාදයට හරවන්න නම් මේ 28 කියන 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හරවන්න නම් මම දෙකෙන් බෙදනවා. දෙකෙන් තමයි බෙදාගෙන යන්නේ. මට කියන්න 28 දෙකෙන් බෙදුවම කීයද? 14යි. ඉතුරු තියනවද? ඉතුරු නෑනේ. ඉතුරු බිඳුවයි. ඉතුරු බිඳුවයි. ඊළඟට නැවත වතාවක් 14 දෙකෙන් බෙදනවා. 14ට දෙකේවා 7යි. ඉතුරු නෑ නේද? ඉතුරු බිඳුවයි. හරිද? ඊළඟට 7 බෙදනවා දෙකෙන්. 7 දෙකෙන් බෙදුවාම 4 දෙකේවා කීයද? 3යි. අන්න 4 දෙකේවා 3යි. ඉතුරු වෙනවා එකක් නේද? ඉතුරුයි එකක්. ඊළඟට නැවත 3 දෙකෙන් බෙදනවා. 3ට දෙකේවා 1යි. ආයෙත් එකක් ඉතුරු වෙනවා. ඉතුරු 1යි. මේ එකත් නැවත දෙකෙන් බෙදෙනවා. එකට දෙකේවා බිඳුවයි. එකට දෙකේවා බිඳුවයි ඉතුරු 1යි. හරිද? ඔහොම ඉතුරු ගාන ඉදිරියෙන් ලියාගෙන එනවා. ඊට පස්සේ ළමයි මේ අපිට ඇවිල්ලා තියෙන්නේ දෙකේ පාදයේ සංඛ්‍යාව. ඉතුරු ගානේ. මේක හැබැයි ලියන්න ඕනේ මේ යට ඉඳලා උඩට. මේ අතර ලියන්න ඕනේ. ඔන්න ඔය අතට. යට ඉඳලා උඩට. හරිද? ඊතලේ ගහන්න මට ඉඩ නෑ වගේ. මෙන්න මේ අතර තමයි ලියන්න ඕනේ. ඔන්න ඔය අතර ලියන්න ඕනේ. යට ඉඳලා උඩට. එතන එන්න බලන්න. 1 1 1 බිඳුව බිඳුව. 1 1 1 බිඳුව බිඳුව. දෙකේ පාදේ. බලන්න අර ඉස්සෙල්ලා උත්තරේම නේද? දැන් එතකොට අපිට 10 පාදයේ සංඛ්‍යාවත් දෙකේ පාදයට හරවන්නේ කිව්වහම මෙහෙම මේකෙන් තෝරා අරගෙන ඊට පස්සේ මේ විදිහට අරගෙන ලියනවට වඩා අපිට ඊටාත්ම පහසුවෙන් ගන්න පුළුවන් නේද? අපි බලමුද තව සංඛ්‍යාවක් මේ ගාමු. මම මේක පොඩ්ඩක් මකනවා. අපි කීයද ගන්නෙ? අපි ගමු කීයද? 37 ගමුකෝ. දැන් අපි 37 කියන 10 පාදයේ සංඛ්‍යාව ගමු. 37 10 පාදේ. මේක දෙකේ පාදයට හරවන්න කිව්වොත් මොකද කරන්නේ? අපි මේක දෙකෙන් බෙදනවා. දෙකෙන් බෙදුවාම 37ට තියෙනවා 18යි 18යි 36යි නේ. එකක් ඉතුරුයි. ඉතුරු එකයි. ඊළඟට නැවත 18 දෙකෙන් බෙදෙනවා. දෙකේ වන් 9යි. ඉතුරු නෑනේ. ඉතුරු බිඳුවයි. හරිද? 9 දෙකෙන් බෙදෙනවා. දෙකේවා 4යි. ඉතුරු කීයද? 9ට දෙකේවා 4යි. ඉතුරු නෑ. මේ ඉතුරු එකයි නේ. ඊළඟට 4 දෙකෙන් බෙදෙනවා. 4ට දෙකේවා 2යි. ඉතුරු නෑ. අන්න එතෙන්ද ඉතුරු නෑ. ඊළඟට දෙකත් දෙකෙන් බෙදෙනවා. දෙකට දෙකේවා 1යි. ඉතුරු බිඳුවයි. අවපස්සරයක් එකත් දෙකෙන් බෙදෙනවා.
එකට දෙකේවක් නැහැ. හැබැයි එකක් ඉතුරු වෙනවා. හරිද? එතකොට අපි මේකේ අපි දැන් 37 දෙකේ පාදයට හරවලා ඉවරයි. ලියන්නේ නම් මේ යට ඉඳලා උඩට. යට ඉඳලා උඩට තමයි සංඛ්‍යාව ලියන්නේ. ඒ කියන්නේ මෙහෙමයි ලියන්නේ. එතකොට 1.0 මෙතන බිංදුව වෙනකල්ම බෙදන්න ඕනේ ඈ. එතකොට 1.0.1.1 1.0.1.1 දෙකේ පාදේ. මෙන්න උත්තරේ. එතකොට මේක සමාන වෙන්නේ 37 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට ලියුවාම. මෙතන තියෙන්න බෑ. මෙතන තියෙන්න පුළුවන් බිංදුව සහ එක ඉලක්කම් විතරයි. දැන් තේරුණාද? බිංදුව සහ එක ඉලක්කම් විතරයි දෙකේ පාදයේ සංඛ්‍යාවල තියෙන්නේ. හරි අපි බලමු. අපි බලමු තවත් ගණන් තුනක් හදලා දෙකේ ද්විමය සංඛ්‍යා ලෙස දක්වන්නේ කියන්නේ දෙකේ පාදයෙන්. එහෙමනම් මම මේ 9 කියන සංඛ්‍යාව බෙදන්න ඕනේ කීයෙන්ද? දෙකෙන්. 9ට දෙකේවා 4යි. 4යි ඉතුරු 1යි. හොඳ දැන් මම ඉතුරු කියලා ලියන්නේ නැහැ හොඳේ. ඉතුරු 1යි. හරිද? ඊළඟට 4 දෙකෙන් බෙදුවාම 2යි ඉතුරු බිංදුවයි. 2 දෙකෙන් බෙදුවාම 1යි ඉතුරු කීයද? බිංදුවයිනේ. 2ට දෙකේ 1යි ඉතුරු බිංදුවයිනේ. නැවත වතාවක් එකක් දෙකෙන් බෙදනවා. 1ට දෙකේව නැහැ. එකක් ඉතුරු වෙනවා. දැන් අපි යට ඉඳලා උඩට ලිව්වොත් මොකද 1.0.1 1.0.1 දෙකේ පාදේ. හරිම පහසුයි. හැබැයි කලබල නැතුව මේම බෙදන ඉර මම මේ කියන විදිහටම ගහන්න. ඒ කියන්නේ මම කිව්වේ මෙහෙමයි. දැන් 20 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හරවන්න. මොන්න දෙකෙන් බෙදුවා. හරිද? උත්තරේ දාගන්න. මේ උත්තරේ දාන්න ඉස්සෙල්ලා ආයේ මේ ඉර ගහන්න එපා. ඒකට පැටලෙනවා. ඉතුරු ගන්න දාලා ඉවරලයි ඊළඟට බෙදන්නේ. නැත්තම් මම කියන විදිහට කරේ නැත්තම් බලන්න try කරලා. වරදින්න පුළුවන්. දැන් බලන්න මේ සමහර අය මෙතනටම ඉතුරු ගන්න දානවා. හරිද? එතකොට 20ට දෙකේව 10යි. හරිද? ඉතුරු නෑනේ. ඉතුරු ගන්න දැම්මා. ඊට පස්සේ තමයි මේ ඉර ගහන්න ඕනේ. හරිද? මම කියන විදිහටම කරන්න නැත්තම් පැටලෙයි. 10ට දෙකේව 5යි ඉතුරු නෑ. ඔන්න දැන් මම කලබල නෑනේ. දැක්කද? මම දැනුයි ගහන්නේ. ආපහු මම 5 බෙදනවා දෙකෙන්. 2යි ඉතුරු 1යි. ඊට පස්සේ මම දැන් ඔන්න 2 දෙකෙන් බෙදනවා. 2 දෙකෙන් බෙදුවාම 1යි ඉතුරු නැහැ. අවසාන වශයෙන් මම 1ක් දෙකෙන් බෙදනවා. 1ට දෙකේව නැහැ ඉතුරු 1යි. මම යට ඉඳලා උඩට සංඛ්‍යාව ලියනවා 1.1.1.1.1 දෙකේ පාදයේ අනිවාර්යෙන් මෙතන දෙකේ පාදයේ කියලා ලියන්න ඕනේ. හරි? පාදයේ දෙකයි කියලා ලියන්න. බලන්න 10 මේ පාඩමේදී මම 10 පාදයේ කියලා ලියනවා. දැන් සාමාන්‍ය අපි ගණන් හදනකොට 10 කියලා එතන ලියන්නේ නැහැ නේ. හරිද? මේ සංඛ්‍යා පාද පාඩමක්නේ. ඉතින් මම මෙතන 10 කියලා ලියුවා. දැන් නැවත 43 බලමු. 43 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හරවනකොට අපි දෙකෙන් බෙදන්න ඕනේ. 43ට දෙකේව තියෙනවා 2යි 1යි 21ක් ඉතුරු 1යි. 21 දෙකෙන් බෙදුවාම 10යි. දෙකේව 10ක් 20යිනේ එකක් ඉතුරුයි. 10ට දෙකේව 5යි ඉතුරු නැහැ. 5 දෙකෙන් බෙදුවාම 5ට දෙකේව 2ක් තියෙනවා 4යිනේ එකක් ඉතුරු වෙනවා. 2 නැවත දෙකෙන් බෙදනවා 1යි. 2ට දෙකේව 1යි ඉතුරු බිංදුවයි. ඔන්න දැන් මම 1 නැවත අවසාන වශයෙන් 1 නැවත දෙකෙන් බෙදනවා බිංදුවයි. 1ට දෙකේව බිංදුවයි ඉතුරු 1යි. මම යට ඉඳලා උඩට සංඛ්‍යාව ලියනවා. මොකද්ද? 1.1.1.1.1 දෙකේ පාදයේ සංඛ්‍යා. හොඳේ. මම තාම අර දෙකේ බල මැකුවේ නෑ. ඒ තරම් මේක වැදගත්. දෙකේ පාදයේ දෙකේ බල ටික කටපාඩම් කරන්න. මම හොඳ උදාහරණයක් කියන්නද? ඔයගොල්ලෝ නිදා ගන්න යන වෙලාවට බලන්න. එක මෙතන එක අයින් කරන්නකො දෙකේ ඉඳලම ගටන් ගන්න. මේ නිදා ගන්න යන වෙලාවට භාවනා කරනවා වගේ 2 4 8 16 32 64 128 256 512 1024 ආපස්සට එන්නේ 1024
512 256 128 64 32 16 8 4 2 ඒ විදිහට ආරෝහණ අවරෝහණ පිළිවෙලට දෙතුන් පාරක් කියන්න ඔයගලන්ට නිකම්ම නින්දයයි. පොඩි කාල පරතරයක් තියතියා කියන්නේ. වේගෙන් කියන්න ඕනේ ස්පීඩ් එකේ. එතකොට හිතෙන් කියන්නේ හයියෙන් නෙමෙයි කාටවත් ඇහෙන්නේ. එතකොට එළි වෙනකල් ඔයගොල්ලෝ නිින්ද ගියත් ඕක ආරෝහණ අවරෝහණ පිළිවෙලට කියා නිදා ගන්න. රයිට්. දැන් ළමයි දැන් අපි මාත්‍රිකාව චුට්ටක් වෙනස් කරමු. ද්විමේ සංඛ්‍යා දශමයේ සංඛ්‍යා වලට හැරවීම. ඒ කියන්නේ අර දෙකේ පාද ද්විමේ කියන්නේ දෙකේ පාදයේ සංඛ්‍යා දශමයේ සංඛ්‍යා කියන්නේ 10 පාදයේ සංඛ්‍යා වලට හරවන එක. අපි ඉස්සෙල්ලා කරේ 10 පාදයේ සංඛ්‍යාවත් දෙකේ පාදයට හැරවීමනේ නේද? දැන් අපි කරන්න යන්නේ ද්විමේ සංඛ්‍යාවත් දශමයේ සංඛ්‍යාවකට හැරවීම. අපි හිතමු මෙන්න මේ දෙකේ පාදයේ සංඛ්‍යාව. 1 1 1 බිංදුව බිංදුව දෙකේ පාදේ. මේ සංඛ්‍යාව 10 පාදයට හැරෙව්වහම දශමයේ සංඛ්‍යාවකට හැරෙව්වහම කීයද කියන එක හොයන්න. අපි සාමාන්‍යයෙන් ගණක රාමු වල දෙකේ පාදයේ සංඛ්‍යා දක්වන්නේ මේ කෙලවරේම දෙකේ බිංදුවෙනි බලය, ඊළඟට දෙකේ පළවෙනි බලය, ඊළඟට දෙකේ දෙවෙනි බලය, තුන්වෙනි බලය, හතරවෙනි බලය. එහෙම විදිහටනේ දෙකේ පාදේ. දෙකේ බිංදුවෙනි බලය 1යි. දෙකේ පළවෙනි බලය 2යි. දෙකේ දෙවෙනි බලය 4යි. දෙකේ තුන්වෙනි බලය 8යි. දෙකේ හතරවෙනි බලය 16යි. දැන් තේරුණාද මේ දෙකේ බල ඕන වෙනවයි කියලා? රයිට්. එහෙනම් පාඩම් කරගන්න. ඊළඟට මේ සංඛ්‍යාව ගණක රාමයේ දැක්කුවොත් බලන්න මේ කෙලවරෙම බිංදු බිංදු නේ. ඒ කියන්නේ මේකේ ගණක නැහැ. මේ ඊළඟට මෙතනත් අපි ලියාගමු එහෙම. මේ තියෙන්නේ දෙකේ බිංදුවෙනි බලය. මේ තියෙන්නේ දෙකේ පළවෙනි බලය. දෙකේ දෙවෙනි බලය. දෙකේ තුන්වෙනි බලය. දෙකේ හතරවෙනි බලය. හරිද? ඒ කියන්නේ දෙකේ බිංදුවෙනි බලයේ ගණකත් නැහැ. දෙකේ පළවෙනි බලයවත් නැහැ. දෙකේ දෙවෙනි බලයට එක ගණකයක් තියෙනවා. දෙකේ තුන්වෙනි බලයටත් එක ගණකයක් තියෙනවා. දෙකේ හතරවෙනි බලයටත් එක ගණකයක් තියෙනවා. ඒතර බලන්න මේ කියන සංඛ්‍යාව ගණක රාමුවක දැක්වුවොත් මෙන්න මේකයි ගණක රාමුව. ඔයගොල්ලන්ට කැමති නම් මේ පේලිය විතරක් ලියන්න. එහෙම නැත්නම් මේ පේලිය විතරක් ලියන්න. මේ දෙකම ලිව්වේ ඔයගොල්ලන්ට මම ගාන පැහැදිලි කරන්න. හරිද? එතකොට දැන් මෙතන බලමුකෝ. දැන් මෙතන දෙකේ හතරවෙනි බලය කියන්නේ 16යි නේ. දෙකේ හතරවෙනි බලය කියන්නේ 16. 16ව එකක් තියෙනවා. 16ව එකක් තියෙනවා. මෙතන දෙකේ තුන්වෙනි බලය කියන්නේ 8යි. 8ේවත් එකක් තියෙනවා. ඊළඟට 4ේවත් එකක් තියෙනවා. බලන්න දෙකේ පළවෙනි බලය කියන්නේ දෙකේව නැහැ. දෙකේව නැහැ. ඊළඟට එකේවත් නැහැ. එකේවත් නැහැ. දැක්කද? මෙතන එනවා 16යි. මෙතන 8 වරක් 1 8යි. 4 වරක් 1 4යි. මෙතන බිංදුවයි. මෙතන 1යි. මේ සෝරි බිංදුව. 1 වරක් බිංදුව බිංදුව. මෙතන 2 වරක් බිංදුව බිංදුවයි 1 වරක් බිංදුව බිංදුවයි. එතකොට බලන්න මේ ටික එකතු කරලා ගන්න. 16යි 4යි 20යි 8යි 28යි. 28යි 10 පාදයෙන් ඔන්න උත්තරේ. 10 පාදයෙන් 28. හරිද? දැන් මෙතන බලන්න නේ. මෙතනින් කෙලින්ම ගත්තා කි 16ව එකක් තියෙනවා. 16යි 8ව එකක් තියෙනවා. 8යි 4ව එකක් තියෙනවා. 4යි දෙකේවත් නැහැ, එකේවත් නැහැ. එතන උත්තරේ 28යි 10 පාදයෙන්. හරිද? දැන් තේරුණාද? එතකොට අපිට දැන් තියෙන්නේ ගණන් කීපයක් හදන්න දෙකේ පාදයේ සංඛ්‍යාවක් දුන්නාම 10 පාදයට හරවන හැටි. මම ගණක රාමුවකිනුත් ඔයගොල්ලන්ට පැහැදිලි කරා. තේරුණානේ? හරිද? පොඩි ගණන් ටිකක් හදලා බලමු. දැන් අපි බලමු 1.1 දෙකේ පාදයෙන් ලියන්න. එතකොට මම මේ විදිහේ ක්‍රම ශිල්පයක් පාවිච්චි කරනවා. මෙතෙන්දී මේ කෙලවරේම තියෙන්නේ දෙකේ බිඳුවෙනි බලය, මේ ඊළඟට තියෙන්නේ දෙකේ පළවෙනි බලය,
ඊළඟට තියෙන්නේ දෙකේ දෙවෙනි බලය. එතකොට බලන්න දැන් එකේ ඒවා එකක් තියෙනවානේ. يعني දෙකේ බිඳුවෙනි බලය කියන්නේ එකයිනේ. ඒතර ඔයගලන්ට කැමති නම් මෙතන දෙකේ බිඳුවෙනි බලය ලියන්න නැතුව එකේවා දෙකේවා හතරේවා කියලා දෙකේ බිඳුව ලියන්න නැතුව එක ලියනවා. දෙකේ පළවෙනි බලය ලියන්න නැතුව දෙක ලියනවා. දෙකේ දෙවෙනි බලය ලියන්න නැතුව හතර ලියනවා. ඔහොම ලියා ගන්න. එහෙම ලියාගත්තොත් තවත් ලේසියි නේද? එකේවා එකක් තියෙනවා. එක් වරක් එක. මෙතන තියෙනවා දෙකේවා නැහැ. දෙවරක් බිඳුව. හතරේවත් එකක් තියෙනවා. හතර වරක් එක. මෙතන එකයි, මෙතන බිඳුවයි, මෙතන හතරයි. ඒතර මේක එකතු කරාම එන්නේ කීයද? 5යි. 10 පාදයෙන් උත්තරේ. උත්තරේ 5යි. 10 පාදයෙන් 5යි. ඔයගොල්ලන් මම ඕන නිකන් පෙන්නන්න ඕක අනිත් පැත්තට 10 පාදයෙන් 5 කියන එක දෙකේ පාදයට හැරෙව්වම මේ උත්තරේ එන්න ඕනේනේ. උඹලන්නේ දැන් මම කරන්නේ 5 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හරවන්න. දෙකෙන් බෙදුවාම 2යි ඉතුරු 1යි. දෙක දෙකෙන් බෙදුවා බිඳුවයි මේ සෝරි දෙකට දෙකේ 1යි ඉතුරු බිඳුවයි. එක නැවත දෙකෙන් බෙදෙනවා එකට දෙකේව බිඳුවයි ඉතුරු 1යි. යටේ ඉඳලා උඩට සංඛ්‍යාව ලිව්වම 1.1 දෙකේ පාදේ. හරිනේ අර උඩ තියෙන සංඛ්‍යාව ආවනේ. දැන් තේරුණාද? හරි. මෙහෙම කරන්න කිව්වේ නෑ මම නිකන් ඔප්පු කරලා පෙන්නන අර උත්තරේ. ඊළඟට බලන්න දැන් මේකෙදි අපිට මෙහෙම ඉරි ගහන්න ගියොත් එහෙම ගොඩාක් ගහන්න එපේ. ඒක ටිකක් කචල් වගේ නේ. ඒකෙන් අපිට පුළුවන් අර ඉස්සෙල්ලා විදියට. මෙතන තියෙන්නේ එකේ ගොඩවල්. මේක ඇවිල්ලා දෙකේ ගොඩවල්. මේක ඇවිල්ලා හතරේ ගොඩවල්. දෙකේ දෙවෙනි බලය කියලා ලියවත් එකයි හතර ලියවත් එකයි. මේක ඇවිල්ලා අටේ ගොඩවල්. මේක ඇවිල්ලා 16 ගොඩවල්. මේක ඇවිල්ලා 32 ගොඩවල්. තේරුණාද? දෙකේ බිඳුවෙනි බලය, දෙකේ පළවෙනි බලය, දෙකේ දෙවෙනි බලය, දෙකේ තුන්වෙනි බලය, දෙකේ හතරවෙනි බලය, දෙකේ පස්වෙනි බලය. 32 දෙකේ පස්වෙනි බලය. දැන් බලන්න මෙතන 32 එකක් තියෙනවානේ. 32යි. 16 බිඳුවයි නේ. 16 බිඳුවයි. 8 බිඳුවයි. 4 එකක් තියෙනවා 4යි. 2 එකක් තියෙනවා 2යි. ඊළඟ 1වත් එකක් තියෙනවා 1යි. ඒතර අර විදිහට ඉරිග ගහින් නැතුව අපිට පුළුවන් මේ විදිහට ගන්න. 1 එකක් තියෙනවා 2වත් එකක් තියෙනවා 4වත් එකක් තියෙනවා 8 බිඳුවයි 16වත් බිඳුවයි 32වත් එකක් තියෙනවා. දැන් ඉතින් මේ ඉලක්කම් ටික එකතු කරාම 10 පාදයට හැරෙනවා. 32යි 4යි 36යි 37යි 38යි 39යි. උත්තරය 10 පාදයෙන් 39. තේරුණාද? right. ටිකව ගණන් ටිකක් හදලා බලන්න. හොඳයි අපි බලමු දැන් මෙන්න මේ ගණන් දෙක දශමයේ සංඛ්‍යාවක් බවට හරවන්න. අර ඉස්සෙල්ලා වගේම මේ පැත්තෙන් දෙකේ බිඳුවෙනි බලය කියන්නේ 1යි, දෙකේ පළවෙනි බලය කියන්නේ 2යි, 4යි, 8යි, 16යි, 32යි. මෙතනත් ඒකමනේ. එකේ ගොඩවල්, දෙකේ ගොඩවල්, හතරේ ගොඩවල්, අටේ ගොඩවල්, 16 ගොඩවල්, 32 ගොඩවල්. ඉදිරි දාගෙන එන දැක්කද අර දෙකේ බල ටික මතකේ ඉඳලා පුළුවන් නේද වැඩේ කරන්න තප්පර ගානේ. අපි මේ පැත්තේ ඉඳන් ලියන්නේ. එකේ ගොඩවල් එකක් තියෙනවා. ඒ කියන්නේ 1යි. දෙකේ ගොඩවල් එකක් තියෙනවා. ඒ කියන්නේ 2යි. හතරේ ගොඩවල් එකක් තියෙනවා. ඒ කියන්නේ 4යි. අටේ ගොඩවල් තියෙනවද නැහැ නේද? එහෙනම් අටේ ගොඩවල් නැති හින්දා එතනට බිඳුව දානවා. 16 ගොඩවල් එකක් තියෙනවා 16යි. 32 ගොඩවල් එකක් තියෙනවා. ඒ කියන්නේ 32යි. බලන්න මෙතන නැත්තේ අටේ ගොඩක් පමණයි. දැන් අපි එකතු කරොත් 16 4යි 20යි. 20ට 32 එකතු කරාම 52යි. 53 54යි 55යි. 55යි 10 පාදයෙන් උත්තරේ. බලන්න මේ තප්පර කීයද ගියේ? මේ ටික කරගත්තාම නේ. දැන් බලන්න මෙතන එකේ ගොඩවල් එකක් තියෙනවා 1යි. දෙකේ ගොඩවල් නැහැ. හතරේ ගොඩවල් නැහැ. අටේ ගොඩවලුත් නැහැ. 16 ගොඩක් තියෙනවා 32 ගොඩක් තියෙනවා. හරි පාසුයි නේද? 32යි 16යි කීයද? 32 42 48යි. 1.49. උත්තරය 49යි 10 පාදේ. පාසුයි නේද? right. දැන් දරුවනේ අපි ද්විමේය සංඛ්‍යා එකතු කිරීම ගැන පොඩ්ඩක් ඉගෙන ගමු. ද්විමේය සංඛ්‍යා එකතු කරනකොට අපි දැන්
සාමාන්‍යයෙන් එකතු කරන්නේ 10 පාදයේ සංඛ්‍යානේ පුරුදු වෙලා ඉන්නේ. අපි බලමු 10 පාදයේ සංඛ්‍යා දෙකක් ඉස්සෙල්ලා මෙතන එකතු කරලා. හරිද? ඊට පස්සේ අපි 2 පාදයේ සංඛ්‍යා එකතු කරනකොට යම්. ඔබ තමන් නම් කැමති සංඛ්‍යා කීපයක් ගන්නම්. 537යි 285යි. මේ දෙක මම සාමාන්‍ය 10 පාදයේ සංඛ්‍යා දෙකක් එකතු කරනකොට මොකද කරේ? අපි 7යි 5යි 12යි 7යි 5යි 12න් දෙක දැම්ම එකක් ගෙනාවා කියලා කිව්වනේ. ඇත්තටම 7යි 5යි 12යි. මේ 12න් දෙක දැම්ම එකක් ගෙනාවා. ඇත්තටම මේ 12න් දෙක දානවා කියන්නේ අපි දැන් 10 පාදයේ සංඛ්‍යාවලට හුරු වෙලානේ ඉන්නේ. අපි කරන්නේ මොකද දන්නවද? මේ 12න් 10 ගොඩක් අයින් කරලා මෙන්න මේ දෙක තමයි අපි මෙතනට දාන්නේ. මේ දෙක තමයි මෙතනට දාන්නේ. මේ 10 ගොඩ තමයි මේකට අපි 1යි කියලා ගේන්නේ. දැන් පැහැදිලිද? දැන් හදන්නේ 10 පාදෙන්නේ. දැන් බලන්න කීය දෙන්නේ? 8යි 3යි 11යි 11යි මේ ගෙනාපු එකයි ආපහු කීයද? 12යි. එතකොට මෙතන දැන් ඉන්නේ 12යි. ඒ 12න් නැවත වතාවක් 12න් මේ 10 ගොඩ අයින් කරාම මේ දෙක තමයි මෙතනට දාන්නේ අපි. දෙක දාලා මේ 10 ගොඩ නැවත මේකට ගේනවා 1යි කියලා. හරිද? දැන් බලන්න 5යි 2යි 7යි අර ගෙනාපු එකයි 8යි 8 දාන්න පුළුවන් නේ අපිට 10 පාදයේ සංඛ්‍යාවකින්. ඒ 9 ලියන්නත් පුළුවන් 8ත් ලියන්න පුළුවන්. උත්තරේ 822යි කියලා ගත්තේ අපි එහෙමයි. දැන් තේරුණාද? දැන් මේ විදිහටම හිතුවොත් දෙකේ පාදයේ 10 පාදයේ සංඛ්‍යාවල 10 කියන ඉලක්කම තියන්න බෑ වගේ දෙකේ පාදයේ සංඛ්‍යාවල දෙක කියන ඉලක්කම තියන්න බෑ. දෙකේ ගොඩ අපි අනිත් පැත්තට අරන් යන්න ඕනේ 1යි කියලා. දැන් බලන්න මේක පොඩ්ඩක් තේරුම් ගන්න ඕනේ. අපි සංඛ්‍යා දෙකක් එකතු කරාම බිඳුව ආව නම් බිඳුව ලියන්න පුළුවන්. මේ එකතුවට බිඳුව ආවොත් එකතු කරාම 1 ආවොත් 1 ලියන්නත් පුළුවන්. හරි. එකතුවට 2 ආවොත් දැන් මොකද කරන්නේ? අපි දෙකේ පාදයේ සංඛ්‍යා දෙකක් එකතු කරනකොට එකතුවට 2 ආවොත් හරි එකතුවට 20 ආවොත් 20න් 10 පාදයෙන් එකතු කරනකොට එකතුවට 20 ආවොත් 20න් බිඳුව දාලා අර දෙකක් ගෙනියන්නේ 10 ගොඩවල් දෙකනේ ගෙනියන්නේ. ඒ විදිහට එකතුවට 2ක් ආවොත් දෙකේ ගොඩ අයින් කරාම 2යි බිඳුව නේද? ඒතර එකතුවට 2 ආවොත් දෙකේ ගොඩක් අයින් කරාම බිඳුවයි. බිඳුව දාන්නේ. එකතුවට 2 ආවොත් දෙකෙන් බිඳුව දාන්නේ. මේ දෙකේ ගොඩම ගෙනියනවා 1යි කියලා එහා පැත්තට. එකතුවට 3 ආවොත් මේ 3ෙන් දෙකේ ගොඩ අයින් කරාම 1යි නේද ඉතුරු වෙන්නේ. එකතුවට 3 ආවොත් දාන්නේ 3ෙන් 1. මේ දෙකේ ගොඩ මෙහාට අරන් එන්න ඕනේ 1යි කියලා. එකතුවට 4 ආවොත් 4ට දෙකේ ගොඩවල් දෙකක් තියෙනවා. එතකොට 4 ආවොත් තව එතන අපි දාන්නේ 4 ලියන්න බෑනේ. 2 ලියන්නත් බෑනේ. එතකොට 4ෙන් බිඳුව දාලා දෙකේ ගොඩවල් දෙක අපි ගේනවා 2යි කියලා මෙහාට. අර 20ෙන් බිඳුව දාලා 10 ගොඩවල් දෙක අපි 2යි කියලානේ අරන් යන්නේ. දෙකක් නේද? ඊළඟට එකතුවට 5 આવොත් දෙකේ ගොඩවල් දෙක අයින් කරාම එකක් ඉතුරු වෙනවානේ. එකතුවට 5ක් આવොත් අපි දාන්නේ 5න් 1. මේ දෙකේ ගොඩවල් දෙක ගේනවා 2යි කියලා. දැන් අපි මේක චුට්ටක් බලමු. මම ඝන කරාමුවකින් ඉස්සෙල්ලා පැහැදිලි කරන්නම්. දැන් සාමාන්‍යයෙන් මෙතන දෙකේ පාදේ ඝන කරාමුවක මෙතන ඝනක දෙකක් අඳින්න බෑනේ. නේද? උන් බලන්න දැන් මම කරන්න යන්නේ මෙන්න මේ සංඛ්‍යාව 1 1 1 දෙකේ පාදයේ සංඛ්‍යාවයි 1 බිංදුව 1 බිංදුව කියන දෙකේ පාදයේ සංඛ්‍යාවයි එකතු කරන්න. මෙන්න මේ සංඛ්‍යා දෙක 1 1 1 දෙකේ පාදයේ සංඛ්‍යාවයි අනිත් එක මොකද්ද 1 බිංදුව 1 බිංදුව 1 බිංදුව 1 බිංදුව දෙකේ පාදයේ සංඛ්‍යාවයි. මේ දෙක තමයි මම දැන් මේ එකතු කරන්න යන්නේ. හරිද? මම ඝන කරාමුවකින් පැහැදිලි කරනවා. ඉස්සෙල්ලා අපි 1 1 1 කියන සංඛ්‍යාව මේ ඝන කරාමුවේ දැක්කුවොත් මෙතන බිංදු මෙතන එකක් ඝනකයක් තියෙනවා මෙතන එක ඝනකයක් තියෙනවා මෙතන එක ඝනකයක් තියෙනවා. හරිද? ඔන්න මේ සංඛ්‍යාව තමයි මේ තියෙන්නේ. එතකොට මෙතන තියෙන සංඛ්‍යාව 1 බිංදුව 1 බිංදුවනේ. මෙතන ඝනකයක් තියෙනවා මෙතන නැහැ. මෙතන ඝනකයක් තියෙනවා මෙතන නැහැ. හරිද?
දැන් අපි මේ දෙක තමයි එකතු කරන්නේ. බලන්න. මේ කෙලවරෙම දෙකේ බිඳුවෙනි බලයට තියෙන්නේ. මෙතන 1යි මෙතන 0යි. එතකොට එකතු කරාම මේ එක ලියන්න පුළුවන්. හරිද? ඊළඟ බලන්න ඊළඟ එක. මෙතන 1යි මෙතනත් එකක් තියෙනවා. ඒ කියන්නේ දෙකේ පළවෙනි බලයට 1යි මෙතනත් දෙකේ පළවෙනි බලයට 1යි. ඒතර 1 1 2යිනේ. දැන් දෙකෙන් මෙතන දෙක ලියන්න දෙක ගණක දෙකක් අඳින්න බලන්න බෑ. දෙකෙන් අපි මෙතන මොකද කරන්නේ? දෙකෙන් එකතුර දෙකක් ආවොත්. දෙකෙන් බිඳුවයි නේද? ඒ කියන්නේ මෙතන ගණක නැහැ. මෙතන ගණක නැහැ. මොකද ගණකයක් අඳින්නේ නැහැ. අර දෙකේ ගොඩම මේකට ගේනවා 1යි කියලා. ඔන්න දැන් මම මෙතනට එකක් ගෙනාවා. මම මෙතනට අපි මෙතන නෙමෙයි. දැන් මේ තුන්වෙනි එකට මෙතනට එකක් ගෙනාවා. දැන් මම බලන්න මේ පේලිය. මෙතන ගෙනාපු එකයි මේකයි 2යි මෙතන නැහැ. ඒතර ආපහු දෙකක් ආවනේ. ඒතර ඒ දෙකක් ආපු හින්දා මෙතන ගණක දාන්නේ නැහැ. අර දෙකේ ගොඩම ආපහු මේ ඊළඟ එකට ගෙනියනවා 1යි කියලා. දැන් මෙතනට එකක් ගෙනාවා. හරිද? දැන් බලන්න මේ පේලිය කියක් තියෙනවද? ආයෙත් 1යි මෙතන 1යි ගෙනාපු 1යි මේකයි 2යි. ඒ දෙකෙන් මෙතනට ගණක දාන්නේ නැහැ නේද? දෙක නම් ආවේ. දෙකෙන් අපි දාන්නේ බිඳුවනේ. මෙතනට දාන්නේ නැහැ. ඒ දෙකේ කොට මේකට ගේනවා 1යි කියලා. අසන්න මේකට එනවා. දැන් උත්තරේ මොකක්ද ආවේ එතකොට? 1යි බිඳුවයි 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 1යි. මෙන්න උත්තරේ. දෙකේ පාදයෙන් උත්තරේ මෙන්න. පැහැදිලිද? දැන් අපි මෙතනට යන්කෝ බලන්න. ඔන්න මේ සංඛ්‍යා දෙකෙන් එකතු කරේ. 1යි බිඳුව එකතු කරාම 1යි. 1යි 1යි 2යි. දෙකෙන් අපි දාන්නේ බිඳුවනේ. 1 1 2නේ දෙකෙන් අපි දාන්නේ බිඳුව. අර දෙකේ ගොඩම ගේනවා. මේ දෙකේ ගොඩම ගේනවා මේකට 1යි කියලා. දැන් බලන්න 1 1 නැවත 2යි. දෙකෙන් දාන්නේ අපි කීයද? දෙකෙන් දාන්නේ බිඳුව. ඒ දෙකෙන් බිඳුව දාලා ඒ දෙකේ ගොඩ මේකට ගේනවා ඊළඟ එකට ගේනවා 1යි කියලා. දැන් බලන්න මේ පේලියේ ආපහු 1 1 2යි. 1යි මෙතන තියෙන ගෙනාපු 1යි මේකයි 2යි. ඒ දෙකෙන් බිඳුව දාලා දෙකේ ගොඩම මෙහාට ගේනවා 1යි කියලා. එතකොට මෙන්න අපේ උත්තරය දෙකේ පාදේ. එතකොට ළමයි අපි මෙහෙම ඝන කැඳ දඟලන්න ඕනේ නැහැ. අපිට කෙලින්ම මෙහෙම එකතු කර ගන්න පුළුවන්. මෙන්න මේ දැනුම අපිට තියෙන්න ඕනේ. හරි? මේ දැනුම තියෙන්න. මම තව ගණන් කීපයක් එකතු කරන්නම් මේක පොඩ්ඩක් කොහොමම තියලා. right. අපි තව ගණන් දෙකක් එකතු කරලා බලමු. ඔන්න බලන්න මෙතන 1 1 2යි. එතකොට දෙකෙන් අපි දාන්නේ බිඳුව. දෙකෙන් බිඳුව දාලා දෙකේ කොට මේකට ගේනවා 1යි කියලා. හරි. ආපහු 1 1 2යි. අපි දෙකෙන් දාන්නේ බිඳුවනේ. දෙකෙන් බිඳුව දාලා ඒ දෙකේ කොට නැවත මේකට ගේනවා 1යි කියලා. එතකොට 1 2 3යි. දැන් ඔන්න එකතු 3ක් එනවා. ඒතර එකතු 3ක් ආවම මොකද කරන්නේ? 3ෙන් දාන්නේ අපි 1 මේ දෙකේ කොට මෙහා 3ෙන් 1 දාලා මේ දෙකේ කොට මෙහාට ගේනවා නැවත 1යි කියලා. එතකොට ගෙනාපු එක විතරයි එතන තියෙන්නේ. මෙන්න උත්තරය දෙකේ පාදයෙන් එකතු කරලා ගත්තාම 1 1 බිඳුවයි බිඳුව. මේකත් බලන්න නැවත අපි එකතු කරමු 1 1 2යි. දෙකෙන් දාන්නේ අපි බිඳුව. මෙන්න ගෙනාවා එකක්. එතකොට මේ පේලිය බලන්න 1 2 3ක් තියෙනවා. මේ 3ෙන් අපි දාන්නේ කීයද? 3ෙන් දාන්නේ අපි 1. 3ෙන් 1 දාලා අර දෙකේ ගොඩ මෙහාට ගේනවා 1යි කියලා. එතකොට අපි 1යි කියලා ගෙනාවා. දැන් ආපහු සැරයක් මේ පේලියේ තියෙන්නේ 1 1 2යි. අපි දෙකෙන් දාන්නේ කීයද? දෙකෙන් දාන්නේ බිඳුව දෙකේ ගොඩම මේකට ගේනවා 1යි කියලා. එතකොට ආපහු සැරයක් 1යි මෙතන 1 2යි. මේ දෙකෙන් අපි දාන්නේ බිඳුව. ඒ දෙකේ ගොඩ මේකට ගේනවා නැවත 1යි කියලා. එතන ආපහු සැරයක් 1 1 2යි. දෙකෙන් දාන්නේ බිඳුව. අර දෙකේ ගොඩම මෙහාට ගේනවා නැවත 1යි කියලා. අන්න ඉතින් අපිට උත්තරය ලැබෙනවා. මේ ලැබෙන්නේ පාදයේ 2 කියලා මතක ඇතුව ලියන්න ඕනේ. මේක නේද ඕනේ. අපි තවත් හදලා බලමු ගානක් දෙකක්. දැන් අපි බලමු අපිට දෙනවා ගානක් මේ අතට ලියලා. එතකොට අපි එහෙමනම් පළමුවෙන්ම මොකද කරන්න ඕනේ? මේක අපි හරියට පහළට ලියාගන්න. අර එක ඒවා තියෙන්නේ මෙතන එක ඒවා තුන මේ එක ඒවා එක පේලියට එන්න ඕනේ. ඊළඟට දෙකේ ඒවා එක පේලියට එන්න. බලන්න
මෙතන එක බිඳුව ලියාගන්න. ඊට පස්සේ එක බිඳුව ලියන්න ඕනේ. එතකොට එක බිඳුව මේ විදිහට ස්ථානීය අගයන් පිළිවෙලට එක බිඳුව ලියන්න මෙතන. අර 10 පාදයේ සංඛ්‍යාවල ලියන විදිහටම ස්ථානීය අගයන් පිළිවෙලට පහළට ලියාගෙන දැන් බලමු. බිඳුවයි එකතු කරාම බිඳුවයි. 1යි 2යි 3යි. අපි 3ෙන් දාන්නේ කීයද? 2 ගොඩ අයින් කරාම 3ෙන් දාන්නේ 1. දාලා එකක් ගේනවා මෙතනට. එතකොට ඒ ගෙනාපු එකත් එක්ක 1යි 2යි 3යි 4ක් එනවා දැන් නේ. 4ක් ආවොත් මොකද කරන්නේ? 4ක් ආවොත් අපි 2 ගොඩවල් 2 අයින් කරලා 4ෙන් දාන්නේ බිඳුව. 4ෙන් බිඳුව දැම්මහම 2 ගොඩවල් 2ක් තියෙනවානේ. ඒ 2 ගොඩවල් 2 2යි කියලා තමයි ගේන්නේ. හරි. 2යි කියලා ගේන්නේ. දැන් නැවත බලන්න 2යි 3යි 4ක් එනවා. ගෙනාපු 2 ගොඩවල් 2ක් ගෙනාවනේ. ඒ 2යි 3යි 4ක් එනවා. ආපහු සැරයක් 4ෙන් දාන්නේ කීයද? 4ෙන් දාන්නේ බිඳුව. 4ෙන් බිඳුව දැම්මහම අර 2 ගොඩවල් 2 මාපහු සැරයක් මේකට එන්නේ 2යි කියලා. දැන් බලන්න 2යි 1යි කීයද? 3යි. අපි 3ෙන් දාන්නේ කීයද? 2 ගොඩ අයින් කරාම 3ෙන් දාන්නේ 1. 3ෙන් 1 දැම්මහම අර 2 ගොඩ මෙහාට ගේනවා 1යි කියලා. එතකොට ඒ පේළියේ 1යි. හරි. දැන් එකතුවට 4ක් ආපු තැනකුත් තිබ්බා. එකතුවට නේද? එතකොට කරන වැඩේ තේරුණා නේද? ඊළඟට බලන්න දැන් මෙතන හිස් කොට පුරවන්න තියෙන්නේ. මේවා 2 පාදයෙන්. 2 පාදයෙන්. බලමු. 1යි බිඳුවයි එකතු කරාම 1යි. ඊළඟට බලන්න මෙතන එන්නේ 1 නේද? එහෙනම් මෙතන තියෙනවනේ මේ දෙක එකතු කරාම උත්තරේ 1ක් එන්න නම් මෙතන අනිවාර්යෙන් බිඳුව තියෙනවා. බිඳුවයි 1යි එකතු කරාම 1යි. ඊළඟට 1යි එකතු කරාම කීයද? 2යිනේ. 2 ලියන්න බෑනේ. එහෙනම් 1 1 2යි දෙකෙන් දාන්නේ අපි බිඳුවනේ. දෙකෙන් බිඳුව දාලා 2 ගොඩ ගේනවා මේකට කීයද? 1යි කියලා. දැන් ඔක්කොම තියෙනවා ගෙනාපු එකත් එක්ක 2යි 3යි. ඔක්කොම 3ක් තියෙනවා. මේ 3ෙන් අපි දාන්නේ 2 ගොඩ අයින් කරාම 1යි. අර ඒ 2 ගොඩ මෙහාට ගේනවා 1යි කියලා. එතකොට ඒක තමයි මේ ලියලා තියෙන්නේ. පැහැදිලිනේ? ඊළඟට බලමු අපි 2 පාදයේ සංඛ්‍යා අඩු කරන හැටි. දැන් අපි ද්විමේ සංඛ්‍යා අඩු කිරීමටයි සූදානම්. ද්විමේ සංඛ්‍යා 2 පාදයේ සංඛ්‍යා. අපි ඊට කලින් 10 පාදයේ සංඛ්‍යාවක් අඩු කරලා ඒකෙන් ලබා ගන්න දැනුම අපි පාවිච්චි කරමු 2 පාදයේ සංඛ්‍යා අඩු කිරීම සඳහා. මෙන්න මේ 3004න් 1238ක් අඩු කරන්න කිව්වහම ඕගොල්ලෝ නිකන් අර යන්ත්‍ර මන්ත්‍රයක් ජප කරනවා වගේ ටක් ගාලා අඩු කරනවා. 4න් 8ක් බෑ. 14න් 8ක් 6යි. නේද? 4න් 8ක් බෑ. 14න් 8ක් 6යි. දැන් මෙතන තියෙන්නේ 9යි. 9න් 3ක් 6යි. මෙතන තියෙන්නේ 9යි. 9න් 2ක් 7යි. මෙතන දැන් මේකනේ ගත්තේ අපි. 2කින් 1ක් 1යි කියලා ඔහොම උත්තරේ දෙනවනේ. අපි මේක ටිකක් වැඩිපුර හිතුවොත් බලන්න මොකද්ද අපි මේ කරේ 10 පාදේ. 4න් 8ක් බෑ 14න් 8ක් 6යි කියලා ගත්තේ ළමයි. අපි මෙහෙන් ගත්තේ 10 ගොඩක් නේද? 10 ගොඩක් ගත්තා. ඒතර ගත්ත 10 ගොඩයි 4යි 14න් 8ක් 6යි කියලා තමයි ගත්තේ. ඒතර දැන් 10 ගොඩක් ගන්න මෙතන නැති හින්දා මොකද කරේ? මෙතනත් නෑ. මෙතනින් ගන්න. මෙතනින් 10 ගොඩ මෙතනින් එකක් ගන්නවා කියන්නේ 10ක් වෙනවා මෙතන. එතකොට එතන 10යි. එතන තියෙන 10න් එකක් තමයි මෙතනට ගත්තේ. ඒතර දැන් මෙතන 9 උනේ එකයි. 10න් එකක් ගත්තේ. දැන් මෙතන 10ක් තියෙනවා. ඒ 10 එතන තියෙන 10න් එකක් තමයි මෙහාට ගත්තේ. දැන් මෙතන 9යි. ඒතර එච්චර අපි හිතුවේ නෑනේ. අපි දන්නවා දැන් 10 පාදයෙන් අඩු කරනකොට මේ වගේ තැන්වල ඉතුරු වෙන්නේ 9. මෙතන 2 වෙලා මේ වගේ තැන්වල ඉතුරු වෙන්නේ 9. හරිද? එහෙනම් ළමයි 2 පාදයෙන් අඩු කරනකොට අපි මෙහෙන් එකක් ගන්න වුණොත් මේ වගේ තැන්වල ඉතුරු වෙන්න ඕනේ කීයද? 1 නේද? 2 පාදයෙන් හද. මොකද මෙතන 2 ගොඩක් ගත්තාම මෙතන 2ක් වෙනවා. ඒ දෙකෙන් එකක් ගත්තා මෙතනට එතන 1 වුණා දැක්කද? එතන මෙතන තියෙන දෙකෙන් එකක් ගත්තාම මෙතන 1 වෙනවා. මේ වගේ තැන්වල ඉතුරු වෙන්නේ 1. 4 පාදයේ සංඛ්‍යාව නිකන් හිතුවොත් එහෙම 4 පාදයේ සංඛ්‍යාව වලින් 4 ගොඩක් ගන්න වෙච්ච අවස්ථාවලදී මේ වගේ තැන්වල ඉතුරු වෙන්නේ 3. 2 පාදයෙන් නම් මේ වගේ තැන්වල ඉතුරු වෙන්නේ 1. අපි වැඩිපුර සාකච්ඡා කරමු
මේ ගණන් ටික හදනකොට තේරෙයි. බලන්න එකෙන් එකක් අඩු කරාම බිඳුව දාන්න පුළුවන් නේ. එතන එකයි. ඔන්න උත්තරේ. මෙතන බලන්න බිඳුවෙන් එකක් අඩු කරන්න බෑ. එතකොට බිඳුවෙන් එකක් අඩු කරන්න බැරි නම් මෙතනින් දෙකේ ගොඩක් ගන්න ඕනේ. එතකොට දෙකේ ගොඩක් ගත්තාම එතකොට දෙකක් වෙන්නේ නේ. දෙකෙන් එකක් අඩු කරාම එකයි. දැන් මේක ගත්තනේ දෙකේ ගොඩ ගත්තා. එතන ඔන්නම් බිඳුවක් දාන්න. දැම්මත් කමක් නැහැ. ඊළඟ බලන්න තුන්වෙනි ගාන මේක. එකෙන් එකක් අඩු කරාම බිඳුවයි, මෙතනත් බිඳුවයි, මෙතන එකයි. ඒකත් හරි ලේසියිනේ අඩු කරන්න. නිකම් උත්තරේ එනවා. බලන්න මේක අඩු කරලා එකෙන් එකක් අඩු කරාම බිඳුවයි, අන නැවත වතාවක් බිඳුවෙන් එකක් අඩු කරන්න බෑ. මෙහෙන් දෙකේ ගොඩක් ගන්න ඕනේ. ඒතර දෙකෙන් එකක් අඩු කරාම එකයි. මේක ගත්තනේ අපි මේ දෙකේ ගොඩ නේ. එතන බිඳුව. උත්තරේ දෙකේ පාදයෙන් එන්නේ. මෙතන බලමු දැන් පටන් ගන්නකොටම බිඳුවෙන් එකක් අඩු කරන්න බෑ. එහෙනම් මට දැන් සිද්ධ වෙනවා දෙකේ මෙහෙන් ගන්න ගොඩක්. දෙකේ ගොඩක් ගන්න. එතන මෙතනත් නෑ මෙතනත් නෑ. මේක තමයි ගන්න වෙන්නේ. හරිද? මේ දෙකේ ගොඩ මෙතනට ආපුවම දෙකයි. ඒ දෙකෙන් එකක් මෙතනට ගත්තා. දැන් මෙතන දෙකෙන් මෙතන දෙකයි. දැන් ඒ දෙකෙනුත් එකක් ගත්තා මෙතනට. දැන් මෙතන දෙකයි. මේ වල ඉතුරුනේ දැන් එක එකනේ. දෙකයි. දෙකෙන් එතන දැන් මෙහෙන් ගත්තානේ. එතන දෙකෙන් එකක් එකයි. දැන් මෙතන තියෙන්නේ එක. හොඳයි. එතන එකනේ තියෙන්නේ දැන්. එකෙන් එකක් අඩු කරාම බිඳුවයි. දැන් මෙතනත් තියෙන්නේ එක. එකෙන් එකක් අඩු කරාම බිඳුවයි. දැන් මෙතන ඔන්න බිඳුව වුණා. අයි මේක ගත්තනේ. එතකොට දැන් බලන්න මෙතන බිඳුව තියෙන්නේ. මේ බිඳුවෙන් එකක් අඩු කරන්න බෑ. එහෙනම් මේක ගන්න වෙනවා දෙකයි. එතකොට බිඳුවයි අර දෙකේ ගොඩ ගත්තාම එතකොට දෙකක් වෙන්නේ. නේද? ඒ දෙකෙන් එකක් අඩු කරාම එකයි මේක ගත්තා. මේක එතන නැහැ. ඕකයි උත්තරේ. අර 10 පාදයෙන් අඩු කරනකොට අපි 10 පාදයෙන් කියලා හිතාගෙන කරනවා වගේ දැන් මේ ගණන් අඩු කරනකොට අපි කරන්නේ දෙකේ පාදයෙන් තමයි අපි මේ වැඩේ කරන්නේ කියලා හොඳට හිතේ තියාගෙන කරාම හරි. දැන් ළමයි මේ ද්විමීය සංඛ්‍යා භාවිතා වන අවස්ථා ඇත්තටම අපේ පරිගණකයේ තුලදී ඒ සියලු දේවල් කෙරෙන්නේ ද්විමීය සංඛ්‍යාවලින්. ඒ කියන්නේ අපි ඉලක්කම 8 ඉලක්කම එබුවොත් පරිගණකයේ ඒක හඳුනාගන්නේ 8 කියලා ගහලා තියෙන කීබෝඩ් එකේ 8 ඉලක්කම එබුවොත් පරිගණකයේ හඳුනාගන්නේ ඒක ඇතුලේ තියෙන ප්‍රොසෙස් වෙලා ඒක ද්විමීය සංඛ්‍යාවකට හරවගෙන ඒ ද්විමීය සංඛ්‍යාවක් විදිහට හඳුනාගෙන ඊට පස්සේ තමයි දර්ශන තීරයේ අපිට 8 කියන ඉලක්කම පෙන්වන්නේ. ඉතින් මෙන්න මේ වගේ ක්‍රියාවලිය. අපිට විදුලිය ලැබීම මේ විදිහටත් විදුලිය නොලැබීම මේ විදිහටත් සංකේතවත් කරොත් මෙතනින් කියවෙන සංඛ්‍යාව කීයද කියලා බලන්න. එතකොට අපි විදුලිය ලැබීම 1.1.1. මෙන්න මේ විදිහට තමයි පරිගණකය හඳුනාගන්නේ. එතකොට ඊට පස්සේ ඒකේ ප්‍රතිඵලය හඳුනාගෙන ඒක නැවත අපිට දර්ශනය වෙලා සංඛ්‍යාවක් බවට පත් කරලා අපිට දෙන උත්තරයක්. හරිද? ඒ ආකාරයට. ද්විමීය සංඛ්‍යා වලින් තමයි ඒ කියන්නේ හරි හෝ වැරදි yes no හරි වැරදි ලැබීම නොලැබීම true false ඒ විදිහට තමයි ද්විමීය සංඛ්‍යා හඳුනාගන්නේ. ඊළඟ අපි බලමු ඉක්මනට මේ 49 10 පාදයේ සංඛ්‍යාවයි 32 10 පාදයේ සංඛ්‍යාවයි දෙකම දෙකේ පාදයට හරවන්නලු. ඒ කියන්නේ දෙකේ ද්විමීය සංඛ්‍යාවකට හරවන්න. අපි කරේ මොකද්ද? නැවත පාඩම මතක් කරොත් 49 කොහොමද දෙකේ පාදයට හරවන්නේ? දෙකෙන් බෙදලා මතකද? දෙකෙන් බෙදුවාම 24යි ඉතුරු 1යි. ආයෙ දෙකෙන් බෙදුවාම 12යි ඉතුරු නැහැ. ආයෙ 12කින් බෙදුවාම 6යි ඉතුරු නැහැ. නේද? බලන්න වරදිනවද කියලා. 6 දෙකෙන් බෙදුවාම 3යි ඉතුරු නැහැ. 3 දෙකෙන් බෙදුවාම 1යි ඉතුරු 1යි. 1 දෙකෙන් බෙදුවාම 0යි ඉතුරු 1යි. අපි මතකද යට ඉඳලා උඩටනේ සංඛ්‍යාව ලියුවේ 1 1 0 0 0 1 කියලා. එතන මම මෙතන ලියනවා 1 1 0 3යි 1 0 3යි 1 මේ දෙකේ පාදයට හැරෙවුවා. ඊළඟට 32ත් දෙකේ පාදයට හරවන්න. අපි 32ත් දෙකේ පාදයට හරවමු. දෙකේව 16යි ඉතුරු 0යි දෙකේව 8යි ඉතුරු 0යි
දෙකේවා 4යි ඉතුරු බිඳුවයි, දෙකේවා 2යි ඉතුරු බිඳුවයි, දෙකේවා 1යි ඉතුරු බිඳුවයි, ආයි දෙකෙන් බෙදුවාම බිඳුවයි ඉතුරු 1යි. ඒකේ යටට ඉඳලා උඩ ලියුවොත් 1යි බිඳු තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 1යි බිඳු 5ක්. ඔව් 1යි බිඳු 5ක්. ඔය විදිහට තියෙනවා. දෙකේ පාදයේ සංඛ්‍යාවට හැරෙවුවා. ඊළඟට අපිට කියනවා දෙවෙනි කොටසෙන් එම දෙකේ පාදයේ සංඛ්‍යා අඩු කරන්න. දැන් අපිට කියනවා මේ දෙකේ පාදයේ සංඛ්‍යා දෙක අඩු කරන්නලු. එකෙන් බිඳුවක් 1යි, බිඳුවයි, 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 1යි, එකෙන් එකක් බිඳුවයි. ওই විදිහට අපිට අඩු කරාම උත්තරයක් ලැබෙනවා. හරිද? ඒ කියන්නේ මේ පළවෙනි කොටසේ උත්තරය ඊට පස්සේ මේ දෙක අඩු කරාම එන උත්තරය දෙක කොටස. ඊළඟට තුන්වෙනි කොටසෙන් කියනවා මෙහෙම දෙකෙහි ලැබෙන පිළිතුර 10 පාදයට හරවන්න. ඒ කියන්නේ මේ තියෙන්නේ දෙකට ලැබිච්ච පිළිතුරනේ මේ තියෙන්නේ. මේ පිළිතුර මේකනේ මේක 10 පාදයට හරවන්න. බලන්න ළමයි මෙතන තියෙන්නේ 10 පාදයට හැරෙවොත් මෙතන ඉඩ බඳින්න මම කෙටියෙන් කරන්නම්. මේ තියෙන්නේ 1 ගොඩවල්, 2 ගොඩවල්, 4 ගොඩවල්, 8 ගොඩවල්, 16 ගොඩවල් නේ තියෙන්නේ. එතකොට මෙතන 10 පාදයට හැරෙව්වහම 8 ගොඩවලුත් නැහැ, 4 ගොඩවලුත් නැහැ, 2 ගොඩවලුත් නැහැ. තියෙන්නේ 1 ගොඩවල් එකක් තියෙනවා, 16 ගොඩවල් එකක් තියෙනවා. ඒතර උත්තරේ ඉන්නේ 16යි 1යි එකතු කරාම කීයද? 17යි. ඔන්න 10 අපි හැරෙව්වේ 10 පාදයට. 10 පාදයට හැරෙව්වහම උත්තරේ 17යි. හරිද? 17යිනේ. ඊළඟට පස්ස හතරෙනි කොටසට කියනවා එකෙහි අඩු කර ලැබෙන පිළිතුර සමග සසඳන්න. පළවෙනි එකෙහි මේකේ අඩු කරාම ලැබෙන උත්තරේ හා සසඳන්නලු. දැන් මේක අඩු කරාම ලැබෙන්නේ 10 පාදයේ සංඛ්‍යා දෙකක් අඩු කරාමනේ 49න් 32ක් නේ අඩු කරන්න තියෙන්නේ. ඒතර බලන්න 49න් 32ක් අඩු කරාම උත්තරේ කීයද? ඒ 17යි නේද? 10 පාදයේ සංඛ්‍යා දෙක අඩු කරාමත් උත්තරේ 17යි. ඒ කියන්නේ අපි අර දෙකේ පාදයට හරවලා දෙකේ පාදයෙන් අඩු කරලා ඒ අඩු කරලා ආපු උත්තරේ නැවත 10 පාදයට හැරෙව්වාමත් ආවේ 17යි. අද මුළු පාඩමේම සාරාංශයක් මේ ගානේ තියෙනවා. ඔයගොල්ලෝ තනියම නැවත කරලා බලන්න. එහෙමනම් අද දවසේ මම සංඛ්‍යා පාද පාඩමේ බොහෝ දේවල් කතා කරා. ද්විමේ සංඛ්‍යා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට හොඳ දැනුමක් ලැබෙන්න නැtei කියලා සම්පූර්ණ දැනුමක් මෙම විනාඩි 40-50 තුල ලැබෙන්න නැtei කියලා. මේක ඇවිල්ලා පාසලේදී පන්ති කාමරේ කාලච්ඡේද 4ක 3-4ක පාඩමක් මම ඔයගොල්ලන්ට කරේ අද කෙටි කාලයක් තුල. ඔයගොල්ලන්ට මේක දීර්ඝ වශයෙන් වීඩියෝ නවත්ත ගණන් හදා හැදුවොත් මේක හරියටම කරොත් ඔයගොල්ලන්ටත් එම කාලච්ඡේද ප්‍රමාණයම යයි. හරියටම මේ වැඩේ කරොත් ඉතින් කොහොම හරි මම මුලින්ම කිව්වා වගේ ඔයගොල්ලොන්ගේ මගේ YouTube නොමිලේ ඔයගොල්ලන්ට ලබා දෙන YouTube channel එක ඔයගොල්ලන්ගේ පාසල් යන දරුවෝ ඉන්නවනම් හිතවතුන් ඉන්නවනම් 6 7 8 9 10 11 පන්තිවල ඔයගොල්ලන්ගේ තාත්තලා අම්මලාගේ යාළුවන්ගේ දරුවන් හිටන් ඒ අය සියලු දෙනාට මගේ link එක ලබා දෙන්න මෙන්න මම ඔයගොල්ලන්ගෙන් කාරුණික ඉල්ලා සිටිනවා. ඒ වගේම අද දවසේ උගන්වපු සියලු කාරණා හොඳින් අවබෝධ කරගෙන රටට වැඩදායි යහපත් පුරවැසියෙක් වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරමින් මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. මගේ සිසිර ඇකඩමිය කවුරු හරි subscribe කරන්න අමතක වෙලා ඉන්නවා නම් වැඩිහිටියෙක්ගෙන් උදව් අරගෙන රතු පාට subscribe button එක ඔබලා මට සහයෝගයක් දක්වන්න මෙන් ඉල්ලා සිටිමින් ඔයගොල්ලෝ සියලු දෙනාගෙන් මම සමුගන්නවා. අයිබෝවන් වාසනාවන් තෙරුවන් සරණයි.